හොඳයි VirtualBox ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඊළඟට ඔයගොල්ලන් Kali Linux ISO එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් VirtualBox වල මේ වගේ new machine එකක් හදාගන්න. ඒක හරි ලේසි. මම දැන් කරලා පෙන්නන්නම්. අපිට new ගිහිල්ලා මෙතන new button එක ක්ලික් කරලා අපිට පුළුවන් machine එකට නමක් දෙන්න. අපි නිකමට මේකම නිකන් නම් කරන Linux දැන්ටත් Kali Linux කියලා හදලා අපි Kali Linux කියලා දෙමු. Kali Linux මම දෙන්නම් 2 කියලා දැනට මම පෙන්නන්න ඕන නිසා ඊට පස්සේ operating system type එක auto තෝරගන්නවා යා. අපි තෝරමු මේක IBM OS 2වත් Mac OS වත් අදේවත් Microsoft Windows වත් නෙවෙයි කියලා. අපි තෝරමු Linux කියලා. ඊට පස්සේ version එක මොකක්ද කියලා. ඒකත් ඔයගොල්ලෝ මෙතනින් automatically එන එකම ගත්තා නම් හොඳයි. ඔයගොල්ලෝගේ IS එක ඩවුන්ලෝඩ් කරනකොට ඔයාලා ගන්න 32 bit 64 bit Linux version එක මොකක්ද කියලා. ඒ version එක තෝරන්න auto කොහොමද මෙතන ඔයගොල්ලෝ හරියට Kali Linux කියලා දුන්නොත් එයා automatically තෝරගන්නවා මොකද්ද හරියන්නේ කියලා. හරි. මේ distro එකේ නම හරියට මෙතන type කරනකොට මෙයා automatically ගන්නවා. නැත්තම් චුට්ටක් කියවලා බලන්න. ඒ distro එක ගත්ත web page එකේ ඇති මෙයා මොන Linux kernel එකේද දුවන්නේ කියලා. ඊට පස්සේ අපි ගන්න තියෙන next දාන ලබා දෙන්න. ඊට පස්සේ අපි හන RAM එක කීයක් use කරන්නද කියලා. මම මෙතන gigabyte 18 RAM එකක් පාවිච්චි කරන්නේ. ඒකින මම megabyte 1024ක් විතර පාවිච්චි කරන්න මෙතනදී. ඔයගොල්ලෝ දෙකක් විතර පාවිච්චි කරන්න හොඳයි. අපි දෙකක් නිකන් කියමු. ඊට පස්සේ next කරන්න. ඊට පස්සේ අපි අහනවා hard disk එකක් create කරන්නද කියලා. මම මෙතනින් එහාට මේක යන්නේ අපිට පුළුවන් hard disk එකක් create කරන්න. අපේ hard disk එක ඇතුලෙන් පොඩි partition එකක් නෙවෙයි හැදෙන්නේ. නිකන් folder එකක් හැදෙන්නේ. මම නිකන් ඕනවලට කරලා පෙන්නන්නම්. create virtual hard disk කියලා අපිට යන්න පුළුවන්. අපි existing එකක් පාවිච්චි කරන්න පුළුවන් create කරන්න කියලා දෙන්න. ඒතර අහනවා image එකක් විදිහට create කරන්නද නැත්නම් virtual hard disk එකක් create කරන්නද කියලා. මම කියනවා image එකක් විදිහට හදන්නයි කියලා. ඊට පස්සේ අහනවා fix size එකක් අපි දෙනවද hard disk එකට නැත්නම් dynamically allocate ඊට ප්‍රමාණය අවශ්‍ය පරිදි ඒක ලබා ගන්නද කියලා අහනවා. අපි dynamically allocate කියන එක වඩා හොඳයි. මොකද නැත්නම් නිකන් අපරාධ data ටිකක් hard disk එකෙන් අයින් කරලා තියාගන්න ඉඩක් අයින් කරන්න වෙන හින්දා. ඊපස්සේ ඒකට නමක් ඉල්ලනවා. අපිට නමක් දෙන්න පුළුවන්. කොයි අපිට තෝරලා දෙන්න පුළුවන් මෙතන හදන්නයි කියලා. අපි කියමු හදන්න VirtualBox වල මම නිකමට මේක ඇතුළේම හදමු. මේ folder එක ඇතුළේම Kali Linux 2 කියලා එකක් හැදලා තියෙනවා. මේක ඇතුළේම හදමු. VDI1 කියලා එක VDI කියලා තියෙනවා. ඊට පස්සේ ඒකේ size එක අපිට තෝරන්න පුළුවන් 2TB ද කොහොමද කියලා කොච්චර size එකක hard disk එකක්ද ඕන කියලා. ඒකත් ඕල්තර මෙතන 8TB කියලා තියෙනවා. මම දෙන්නම් ටිකක් අඩු කරලා දෙන්නම්. අපි ගමු megabyte hard disk එකක් දෙන්න gigabyte 3ක් විතර 2.5ක් විතර දෙන්න. හරි. ඒක අපි create කරමු. එතකොට මේ වගේ ඔයගලන්ට machine එකක් නිර්මාණය කරගන්න පුළුවන්කම තියෙනවා. හරි. ඉතින් මේ machine එක මම දැනට මේක මකන්නම් remove කරන්නම්. delete all files. මෙන්න මේ වගේ machine එකක් හදාගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ අර distro එක හොයලා දෙන්න මෙන්න මේ optical drive එකට. මෙතන මේ optical drive කියන එක තමයි click කරලා choose disk image ගිහිල්ලා ඔයාලගේ අර Kali ඔයගොල්ලෝ download කරපු ISO file එක search කරලා දෙන්න පුළුවන්, තෝරන්න පුළුවන්. තෝරලා ඔයගොල්ලන්ගේ මේ Kali Linux machine එක on කරාට පස්සේ මෙතනින් run කරාට මෙතන click කරලා start කරාට පස්සේ ඔයාලට පුළුවන් Kali Linux ඔයාගේ machine එකේ run වෙනවා බලා ගන්න. හැබැයි මතක තියාගන්න දැන් මම නිතර මේක කරලා පෙන්නන්නම් ඉස්සරහට. නමුත් මම ඊට කලින් පෙන්නන්න කැමති මම මෙතනදී පාවිච්චි කරන ISO එකක් නෙවෙයි. මගේ machine එකට මම කලින් ඉඳන් install කරගෙන තියන් ඉන්න VMware අපි download කරගත්ත disk එකක් තමයි පාවිච්චි කරන්නේ. VM ඒ කියන්නේ Oracle VirtualBox වලටම Kali Linux නිකුත් කරපු version එකක් disk එකක් download කරගෙන තමයි අපි ඒක තමයි පාවිච්චි කරන්නේ. නයි VMware disk එකක් මට ඒක ඕගොල්ලන්ට පෙන්වන්න පුළුවන් ඉස්සරහට. ඕගොල්ලන්ගේ මෙතන මේ ඕගොල්ලන්ගේ machine එක අලුතෙන් හදපු machine එක මෙතන click කරලා optical drive ගිහිල්ලා choose disk image කියලා ඔයගොල්ලන්ගේ image file එක හොයලා දෙන්න. ISO file එක හොයලා මෙතනින් ඔයගොල්ලන්ගේ මෙහින් ප්‍රතිආව ක්ලික් කරලා start කරන්න. හරි. start කරාට පස්සේ මේ වගේ ටික වෙලාවක් යයි
run වෙන්න. මොකද Windows මෙහෙම පොඩි ඇතුලේ තමයි Kali Linux වැඩ කරන්න යන්නේ. මෙතනදී ඔයගොල්ලන්ට තෝරන්න තියෙනවා ගොඩක්. දැන් මට මෙතනදී option හැම දෙයක්ම පෙන්වන්න විදිහක් නැහැ. මොකද virtual box වලට අදාළම නැත්නම් VMware කියන මේ operating system virtually දුවන්න පුළුවන් මුදුකාංගයකට අදාළ ෆයිල් එකක් මම කාලයක් download කරගෙන පාවිච්චි කරන නිසා මට මේ option හැම දෙයක්ම පෙන්වන්නේ නැහැ. නමුත් ඔයගොල්ලන්ට මෙතන live disk එක වැඩ කරන්නද install කරන්නද කියලා එහෙම අහයි. එතනදී ඔයගොල්ලෝ Kali Linux තමන්ගේ machine එකට install කරන්න කියලා තෝරන්න පුළුවන්. නැත්නම් live version එක run කරලත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්න තියෙන live version එක run කරොත් ඔයාලට සිද්ධ වෙනවා setting සමහරක් අපි හදන දේවල් නැවත නැවතත් වෙනස් කර හදා ගන්න. right? ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතන අනිවාර්යෙන් installing graphical user interface කියලා GUI කියලා ඒ ඔස්සේ ගිහිල්ලා ඉස්සරහට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ machine එක ඇතුළට Kali Linux install කරගන්න. ඒ කියන්නේ VMware ඇතුළට Kali Linux install කරගන්නීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ආකාරයට ඔයගොල්ලෝ සාර්ථකව Kali Linux install කරගත්තොත් ඔයාලට දැන් මේ මගේ machine එකේ පේනා වගේ VMware ඇතුලේ Kali Linux වැඩ කරගන්න පුළුවන්. right? ඒ කියන්නේ Windows 10 machine එක දුවද්දිම Kali Linux උත් අපිට ඒක ඇතුලේ run කරගැනීමේ හැකියාව මේ වෙලාවේ ලැබෙනවා virtual box කියන මුදුකාංගය ඔස්සේ. මම පොඩ්ඩක් වීඩියෝ එක චුට්ටක් නවත්තන්නම්. ටික වෙලාවක් යන නිසා මේක run වෙන්න. right ඉතින් run වුණාට පස්සේ ඔයාලට මේක ඔයාලගේ desktop එකේ පුරාවටම ඕනනම් full list කරගන්න පුළුවන්. virtual box ටිකක් ඇවිදලා බැලුවොත් මේ හැමතැනම පොඩ්ඩක් ගිහිල්ලා බැලුවොත් ඔයාලට full screen mode එකට යන්න පුළුවන්. ආපහු full screen mode එකකින් අයින් වෙන්නත් පුළුවන්. ඉතින් මම මෙතන මේ විදිහෙන් පාවිච්චි කරන ඔයගොල්ලෝ මෙතනට එනවා. මෙතන ඔයගොල්ලන්ට ගොඩක් options තියෙනවා තෝරන්න පුළුවන් එක දේවල්. නමුත් අපි මෙතනදී ඉස්සරහම log වෙන හැටි බලමු. ඉතින් Kali Linux වල මෙහෙන් පද ඇතුළට යන්න ඔයාලා username එක type කරන්න ඕනේ. ඉතින් admin username එක තමයි root. password එක තමයි TOOR. right? enter කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් Kali Linux වල desktop එක. right? ඉතින් චූටි වෙලාවක් ඇයි ඔයාලගේ machine එකේ Windows පාවිච්චි කරන ගමන් මේක පාවිච්චි කරන නිසා යම් වෙලාවක් ඔයගොල්ලන්ට ගත වෙයි. නමුත් Windows එක මේ විදිහට ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා Kali Linux desktop එක. Kali Linux desktop 4ක් 5ක් වුණත් තියෙන්න පුළුවන්. අපි ඉස්සරහට ඔයාලා කියලා දෙනවා ඔයාලට. දැනට මම ගියාගන්න ඔයගොල්ලන්ගේ Windows වල දුවන නිසා මේක චූටි වෙලාවක් ගත වෙයි. මේ කිසිම වෙලාවක ගත වීමක් සිද්ධ වෙන්නේ නැහැ. වෙනම machine එකේ hard disk එකේ partition එකකට install කරගෙන තියන් හිටියා නම් එහෙම වෙන්නේ නැහැ. නමුත් එතකොට අර dual booting කියලා අපි කියන්නේ dual booting කියන ක්‍රමයකට Windows එක Linux උයි ඔයාලට පුරුදු වෙන්න අවශ්‍ය හැම මේන් පද්ධතියක්ම install කරගෙන තියාගන්නත් පුළුවන්. ඉතින් එහෙම කරන් තියෙනවා මෙහෙම ලොකු ස්පීඩ් එකේ අඩුවක් වෙන්නේ නැහැ. ඒ වගේම අද තියාගන්න ඕගොල්ලන්ට Kali Linux පාවිච්චි කරන්න පුළුවන් අර ISO image එක disk image එක CD එකකට හරි DVD එකකට හරි මම හිතන්නේ DVD එකට තමයි අර light version එක ගත්තොත් CD එකට පුළුවන් down install ඒකට ඒ වගේ CD එකකට හෝ DVD එකට Kali Linux ISO එක write කරගෙන burn කරගෙන ඒ bootable disk එකකින් machine එක boot කරලා ඒ bootable disk එකේ machine එකේ CD ROM එකට ඇතුළත් කරලා ඒ CD ROM එකකින් machine එක boot වෙන්න දීලා hard disk එකෙන් boot කරන්න නැතුව live version එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒත් එක්කම Kali Linux තවත් විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා මේ ඔය USB bootable device creator වගේ tool පාවිච්චි කරලා අපි දන්නවා මම පාවිච්චි කරන එකක් තමයි USB bootable disk universal USB disk creator මට මතක හැටියට නැත්නම් universal USB installer කියලා මට හරියට මතකයි universal USB installer මුදුකාංග වගේ දෙයක් පාවිච්චි කරලා ඔයාලගේ pen drive එකට chip එකකට උනත් Kali Linux live version එක install කරගැනීමේ හැකියාව තියෙනවා. මේ තමයි Kali Linux වල තියෙන desktop එක. අපි ඉස්සරහට බලමු මේ desktop එක පාවිච්චි කරලා නැත්නම් මේ Kali Linux මෙහෙම පද්ධතිය පාවිච්චි කරලා කොහොමද Wi-Fi network hack කරන්න ඉදිරියට යන්නේ කියලා.